ආයිබෝවන් අදත් වටිනා කියන ඇප් එකක් පිළිබඳව කතා කරන්න තමයි හදන්නේ. ඔයගොල්ලන්ට YouTube එකේ thumbnail එක හදාගන්න එහෙම නැත්නම් ඔයගොල්ලෝ ගන්න selfie ගොඩක් අය මේ selfie ගන්න කැමති photos ගත්තාම එහෙම නැත්නම් අපි නිකන් normal කැමරාවෙන් හරි photos ගත්තාම ඒවා edit කරගන්න ෆෝන් එකෙන්ම හරි ලස්සනට photos ටිකේ තියෙන අඩුපාඩු සමහරට ඇහිපිල්ලම් වැදිලා නැති ඒවා ඊට පස්සේ මූණවල හැරිලා තිබිච්ච අපි නිවැරදි පැත්තට හරව ගන්න මේ වගේ ලොකු editing ටිකක් කරගන්න අපිට Photoshop වගේ තමයි අපි පාවිච්චි කරන්නේ. එතකොට Photoshop වගේ දේවල් පාවිච්චි කරන්න නම් කම්පියුටරයක් අවශ්‍ය වෙනවා. නමුත් ෆෝන් එකෙන් අපි මේ වාගේ සැලකිය යුතු එඩිට් එකක් අපි ට්‍රැවල් එකක් කරන අවස්ථාවකදී වාගේ කොහොමද කරගන්නේ? මගතුරේදී ගත්ත ෆොටෝ එකක් එවලෙම Facebook වාගේ දාන්න. අපි ඒකට තියෙනවා ඇප් එකක්. අපි ගිහිල්ලා බලමු මේ ඇප් එකට. මේක Google සමාගමෙන්ම අපිට හම්බෙන ඇප් එකක්. snapseed කියලා. මේකේ තියෙනවා ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් මෙන්න මේ ඇප් එක. මේක අපි Play Store එකට ගිහිල්ලා download කරගමු ඉස්සෙල්ලා. මෙන්න මේ ඇප් එක. මේකෙන් අපිට ලස්සනට ෆොටෝස් එඩිට් කරගැනීමේ හැකියාව තියෙනවා. අපි Play Store එකට ගිහිල්ලා snapseed කියලා ටයිප් කරගමු. ඔයගොල්ලන්ට මේකේ ටයිප් කරගන්න දෙපෙන්නේ මම ඇප් එක ආවම පෙන්නන්නම්. snapseed කියලා මේ ටයිප් කරගත්තට පස්සේ මෙන්න මේක සර්ච් එකක් දෙමු. දීලා ඔයගොල්ලන්ට මේක දැක ගන්න පුළුවන්. ඊට පස්සේ මේක ඩවුන්ලෝඩ් කරගන්න ගොඩක් කියන්නේ thumbnail හදාගන්නත් අපිට මේක පහසු වෙනවා ලස්සනට දැන් ඉවලේ ගන්න ෆොටෝ මේ තියෙන්නේ මෙන්න මේ ඇප් එක මතක තියාගන්න මේ ඇප් එක තමයි ඩවුන්ලෝඩ් කරගන්න ඕනේ මේකේ ඇඩ්ස් නැහැ ඒක සමහර ඇප්ස් තියෙනවනේ අපිට වැඩ කරන්න ගියම ඇඩ්වර්ටයිස්මන්ට් ප්ලේ වෙනවා හරි කරදරයි මේක එහෙම එකක් නැහැ ඒකින්ද තමන්ගේ වැඩ ටික බොහොම Photoshop වලින් කරනවා වගේම ලස්සනට ෆෝන් එකේ වැඩ ටික කරගන්න පුළුවන් ඔයගොල්ලෝ මේ ඇප් එකට ගිහිල්ලා බලන්න ඕනේ අපි යමු ඇප් එකට ෆොටෝ එකක් ඉස්සෙල්ලා මේ විදිහට මගේ ෆෝන් එකේ තියෙච්ච ෆොටෝ එකක් මම ගන්නවා. අරගෙන මේකේ කරන එඩිටිං ඔයගොල්ලෝ බලා ගන්න. යටින් තියාන looks, tools, exports එතින් අපි දැන් මේ tools වල තියෙනවා ගොඩ දේවල්. ඊට පස්සේ නැත්නම් effects තියෙනවා. settings වලින් අපි හදාගමු මේක dark theme එකට. ඔන්න ඔයගොල්ලන්ට ඒතකොට තේනේ වෙනසක් පොඩි. theme එකෙන් හදා ගන්නවා මේ ඇප් එක ඇතුලේ dark theme වලට. ඒක settings වලට ගිහිල්ලා කරගන්නේ. එතකොට අපිට ෆොටෝ එක වෙනම පේනවා. ඒකයි පහසුව. ෆොටෝ එක වෙනම පේනවා කියලා කියන්නේ අපිට මේ එඩිටිං වලදී ඒක ඉතා වැදගත් වෙනවා ෆොටෝ එක විතරක් අපිට ඇහැට පේන එක. වෙන කලර්ස් මුකුත් දෙන්නේ නැතු. ඒතර ෆොටෝ එකේ කලර් බැලන්ස් එක හරියටම කරගන්න පුළුවන්. මේ විදිහට යටින් ඔය තියෙන වෙනස්කම් ටික තියෙන විදිහට බලලා ඔය මේ විදිහට අපිට වෙනස්කම් කරගන්න පුළුවන් කරලා ටික් එක උඩ ටච් කරා නම් බලලා තියෙන්නේ අතිරේක ටිකේකුයි. ඉතින් ඒතකොට අපිට මේක ඇඩ් වීමක් සිද්ධ වෙනවා. ඔයගොල්ලෝ මේ ඇප් එකට ගිහින් බලන්න කියන එක තමයි මම මතක් කරන්නේ. මොකද මේකේ තියෙනවා ගොඩ එඩිටිං. ඉතින් මට ඔය එකින් එකට කියන්න අපහසුයි. නමුත් ඔයගොල්ලන්ගේ ඉල්ලීමක් තියෙනවා නම් මේවා වෙනම ඇප් එකක් වෙනම ටිකක් විස්තර කරන්න කියලා මම වෙනම කරන්නම්. දැනට අවශ්‍ය වුණේ මට මේ වගේ අපිට වැඩ ගන්න පහසු ඇප් එකක් තියෙනවා කියලා. මේ තියෙන brightness, contrast වගේ අපි දන්නවනේ Photoshop වලදී හදන විදිය. ඒ එහෙම හදන්න තියෙන තැන තමයි මේ තියෙන්නේ. මේකේ මෙහෙම ගත්තාම උඩින් තියෙනවා ඊට අදාළ බාර් එක. ඒක අපි අඩු වැඩි කරලා අපිට brightness අඩු වැඩි කරලා බලන්නකෝ. ඕන් අඩු වෙනවා. පේනව නේද? වැඩි වෙනවා අඩු වෙනවා. අපිට මේ පොඩ්ඩක් එහාට මෙහාට කරලා මම ඔයගොල්ලන්ට පෙන්නුවේ. ඉතින් මේ විදිහට ඔයගොල්ලන්ගේ photos ඒ කියන්නේ selfie ගහන photos එහෙම නැත්නම් normal කැමරාවෙන් ගත්ත ෆොටෝස් උනත් අපිට ලස්සනට එඩිට් කරලා ඒ මොහොතේම Facebook, Instagram වගේ ඒවට අප්ලෝඩ් කරන්න පුළුවන්. නැත්නම් අපිට වෙන්නේ ෆොටෝ ටික ගහලා ගෙදර ගෙනල්ලා කම්පියුටරේට දාලා එතනින් එඩිටින් ටික කරගෙන ආයේ කම්පියුටරෙන් අප්ලෝඩ් කරන්න ඕනේ Facebook හරි Instagram හරි. නමුත් අපි මෙහෙම හිතමුකෝ අපි ලස්සන ට්‍රිප් එකක් යන ගමන් එතනදී ෆොටෝස් එකක් ගන්නවා. ඉතින් ওই ෆොටෝස් ටික Instagram දාන්න නම් අපි ගෙදර එන්න එපේ. නමුත් ෆෝන් එක අතේ තියෙනවා නම් මේ ඇප් එක පාවිච්චි කරලා ඒවලෙම අපිට ෆොටෝස් ටික හදලා ඒවලෙම අප්ලෝඩ් කරන්න පුළුවන් මේ දැන් ගත්ත ගමන් නේද තමන්ගේ මේ ෆෑන් පේජ් එකට එහෙම නැත්නම් තමන්ගේ යාළුවන්ට දැනගන්න මේ ට්‍රිප් එක යන ගමන් ලස්සනට වැඩේ කරන්න පුළුවන්. ඉතින් මේ විදිහට අපිට පුළුවන් තව තියෙනවා මේක පොඩි ඔප්ෂන් එකක් මූණ පොඩ්ඩක් වෙනස් කරන්න පුළුවන්. ඔය පේනවා මූණ ඉස්සෙනවා එක. ඔය මූණ හැරෙනවා එකක් ඔයගොල්ලන්ට පේනවද? මේ ඇප් එක ඇතුලේ. ඔව් දැන් මුණ පල්ලෙහාට තියා හිටියා වගේ නම් මුණ එල්ලිලා වගේ තිබුණා නම් අපිට මුණ කෙලින් කරලා හදන්න පුළුවන් මේ වගේ සාමාන්‍ය ෆොටෝස් වල.
ඉතින් එහෙම ඔප්ෂන්ස් පවා මේක ඇතුලේ තියෙනවා. කියන්නේ අපි පුංචි ඇප් එකද ඇප් එකක් කියන්නේ අපි ලොකු දෙයක් බලාපොරොත්තු වෙන්නේ නැහනේ. ඉතින් නමුත් මේ ඇප් එක ඇතුලේ ගොඩක් දේවල් අපිට කරගැනීමේ හැකියාව තියෙනවා කියන එකයි මට ඔයගොල්ලන්ට දැනුම් දෙන්න අවශ්‍ය වුණේ. මම මීට කලිනුත් ගොඩක් වීඩියෝස් කරලා තියෙනවා මේ වගේ දේවල් සම්බන්ධව ඇප් සම්බන්ධව. ඔයගොල්ලන්ට ඒවත් ගිහිල්ලා බලන්න පුළුවන්. කෙසේ නමුත් YouTube එකේ වැඩ කටයුතු සඳහා මේක thumbnail එක භාවිතා කරනවා නම් ඒ කියන්නේ YouTube එකේ thumbnail එක හදාගන්න භාවිත කරනවා නම් ඒකත් මම චුට්ටක් මෙතනදී පැහැදිලි කිරීමක් කරන්නම්. ඔයගොල්ලෝ බලන්න ඒකත්. මෙතනදී අපිට පුළුවන් මේකේ sizes තියෙනවා crop කියලා. මේ තියෙන්නේ මෙතනින් ගිහිල්ලා අපිට යට sizes වලින් තෝරගන්නවා 16:9 size එක. අපිට 16:9 තමයි සාමාන්‍ය මේ ওই thumbnails වලට භාවිත කරන්නේ. 16:9 භාවිත කරපුවාම වෙනස තමයි අපිට මේ thumbnail size එකටම මේකේ crop කරලා ගත්ත හැකි. ඔන්න ඔය විදිහට crop කරලා අපිට පාවිච්චි කරන්න පුළුවන්. පැහැදිලිද? එතකොට අපි ඒකට සුදුසු ෆොටෝ එකක් ගන්න ඕනේ. හරි. එතකොට ඔය විදිහට අරගෙන අපි මේකට ටෙක්ස්ට් එකකුත් ඕනනම් දාගන්න පුළුවන්. දැන් thumbnail එකක් දාපුවාම ඒකට ටෙක්ස්ට් එකක් තියෙනවනේ. එතකොට ටෙක්ස්ට් එකත් මේකෙම අපිට ටයිප් කිරීමේ හැකියාව තියෙනවා. ඉතින් මම හිතනවා ඔයගලන්ට ලස්සන්ට අපි දැන් thumbnail එකත් ගොඩක් වෙලාවට කම්පියුටරෙන් හදාගන්නේ YouTube වලට දාලා. එතකොට මෙතන ඒකත් කිරීමේ හැකියාව තියෙනවා. එහෙම නැත්නම් අපි selfie එකක් හරි අරගෙන ගන්න ෆොටෝ එකට ලස්සන effects ටිකක් දාලා හරි ගසවලා තව ඒකට අකුරු ටිකකුත් එකතු කරලා හරි ලස්සන දෙයක් විදිහට Instagram වගේ අප්ඩේට් කිරීමේ හැකියාව තියෙන අප්ලෝඩ් කරන්න පුළුවන්කම තියෙනවා. ඉතින් මෙන්න මේ විදිහට අපිට කලින් හදපු දේවල් තියෙනවා අකුරු ටයිප් කරන්න. මේ විදිහට අරගෙන පැත්තකින් තියලා අපිට ඒක sizes දාන්න පුළුවන්, backgrounds colors දාන්න පුළුවන්, කියන අකුරු වලට colors දාන්න පුළුවන්. ඒ විදිහට ඕනම දෙයක් අපි මේ ටයිප් කරලා පේනවනේ ඔයගොල්ලන්ට වෙනස් වෙන හැටි. ඔයගොල්ලෝ කරලා බලන්න මේක. ඔච්චර ලස්සනට අපිට දේවල් නිර්මාණය කරන්න පුළුවන්. මේ ගොඩක් අයට ප්‍රශ්නයක් තියෙනවා YouTube channel එකක් කරන්න කම්පියුටර් ඕනේ, කැමරා ඕනේ එහෙම කියලා. ඉතින් දැන් ඒ වුණාට සාමාන්‍ය 23000ක කැමරා ෆෝන් එකක් ගොඩක් අය පාවිච්චි කරනවානේ. ඉතින් Tamanට කැමරා ෆෝන් එක දාම මේව කරගන්න පුළුවන්. ඉතින් එහෙමනම් අපි ආයෙත් අලුත් වීඩියෝ එකකින් හම්බෙමු. subscribe කරලා නැති අය subscribe ගන්න, like එකක් comment එකක් දාලා ඊයේ නොදන්න අයට දැනගන්නත් යාළුවෝ අතරේ share කරන්න අමතක කරන්න එපා. මේ වගේම වැදගත් වීඩියෝ එකක් අරගෙන ආයෙත් එනකන් හැමදෙනාටම ආයිබෝන් කියලා අදට සමුගන්නවා.